Fluent Academy අපේ YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මේ අපේ CorelDRAW video series එකේ 11 වෙනි lesson එක. මේ video series එකත් එක්ක එකතු වෙලා හිටියොත් ඔයාලට පුළුවන් CorelDRAW එකේ හැමදේම හරියටම ඉගෙනගෙන logo designing, flyer designing, packaging designing වගේ දේවල් හරියටම ඉගෙන ගන්න. ඒ වගේම ඔයාලා තාම අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා දැම්ම bell icon එකත් click කරගන්න. ඔයාලට පුළුවන් CorelDRAW එක හරියටම ඉගෙන ගන්න. මේ lesson එකේ අපි කතා කරන්නේ rectangle tool, 3 point rectangle, elliptical සහ 3 point elliptical, polygon tool සහ star tool ගැන. හරි. එහෙනම් පළවෙනි tool එක මෙන්න මෙතන තියෙනවා rectangle tool එක. අපි rectangle tool එක අරගත්තාම මෙන්න මේ විදිහට අපිට rectangles draw කරගන්න පුළුවන්. අපිට mouse එක එකපාරක් click කරලා මෙන්න මේ විදිහට අපිට ඕන විදිහට rectangle එකක් draw කරගන්න පුළුවන්. mouse එක අතරපුවාම ඔන්න ඔය විදිහට rectangle එකක් draw වෙනවා. ඒ විදිහටම rectangle එක draw කරද්දී control key එක press කරලා draw කරොත් ඔයාලට හරියට මෙන්න මේ විදිහට rectangle එකක් ඔයාලට draw කරගන්න පුළුවන්. හරි. ඒ වගේම ඔයාලට පුළුවන් rectangle එකක් draw කරද්දී හරි මෙන්න මේ විදිහට rectangle එක draw කරලා ඔයාලට පුළුවන් මෙන්න මෙතන property bar එකේ rectangle එකේ size එක width එක සහ height එක වෙනස් කරගන්න පුළුවන්. width එක ඔයාලට කැමති ගානක් මෙතන තියෙන දැනට අඟල් වලින් හරි. එතකොට මම අඟල් දෙකක් අවශ්‍ය නැහැ. මට අඟල් 2යි කියලා type කරලා උස මට අඟල් 4ක් අවශ්‍ය නම් 4යි කියලා type කරලා අපිට මෙන්න මේ විදිහට දෙන්න පුළුවන්. ඒ වගේම rectangle tool එකකින් අපි දෙයක් draw කරපුවාම පස්සේ rectangle එක draw කරාන් පස්සේ අපිට පුළුවන් selection tool එක pick tool එක අරගෙන ඕන විදිහට මේක ඕන තැනකට move කරගන්න පුළුවන්. ඒ වගේම size එක මෙන්න මේ කෝණයකට ගිහිල්ලා ඔයාලට size එක හදා ගන්න පුළුවන්. හරි. ඕන විදිහට උසයි පළලයි වෙනස් කරගන්නත් පුළුවන්. ඒ වගේම ඔයා draw කරපු shape එක rectangle shape එක මෙන්න මෙතනින් ඔයාලට පුළුවන් rotate කරගන්න. rotate option එකෙන් ඔයාලට පුළුවන් rotate කරගන්න 45යි කියලා type කරමු අපි. ඒකට ඔයාලට පුළුවන් අංශක 45ට මේව rotate කරගන්න. ඒ වගේම මෙයාගේ center එකේ click කරලා ඔයාලට rotation එක වෙනස් කරගන්න පුළුවන්. center එකේ click කරලා මෙන්න මේ විදිහට ඔයාලට rotate කරගන්නත් පුළුවන් shape එකක්. ඒ වගේම ඔයාලට මෙන්න මෙතන 0 කියලා දුන්නාම ඔයා මේව 0 එකට අපිට වෙනස් කරගන්නත් පුළුවන්. ඒ වගේම ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන rectangle එක අරගෙන හරි rectangle එකක් අරගෙන click කරලා shape tool එකට ගියොත් මෙතන තියෙන shape tool අපි shape tool ගැන වීඩියෝ එකක් ගෙනාවා shape tool ගැන අපි ගොඩක් දේවල් කතා කරා. ඒතකොට shape tool එක අරගෙන ඔයාලට පුළුවන් මෙන්න මේ rectangle එකේ මෙන්න මේ කෝණයකට ගිහිල්ලා මෙන්න මේ විදිහට corners ඔයාලට drag කරද්දි click කරලා දිද්දි මෙන්න මේ corners round corners විදිහට ඔයාලට හදා ගන්න පුළුවන්. හරි. මම මේව delete කරන්න. මෙන්න මේ විදිහට round corners හදා ගන්න පුළුවන්. rectangle එකක් අපිට draw කරලා ඒ rectangle එකේ කෝණයකට ගිහිල්ලා අපිට shape tool එකෙන් මෙන්න මේ විදිහට drag කරද්දී මෙන්න මේ විදිහට round corners හදා ගන්න පුළුවන්. ඒ වගේම මේ property bar එකේ තියෙනවා මෙන්න මෙතන මේ විදිහට ගත්තාම ඔයාලට කෝණයක inside එකට මෙන්න මේ විදිහට අරගන්න පුළුවන් shape එක. ඒ වගේම ඔයා draw කරන shape එකේ shape tool එක අරගෙන ඔයාලට මෙන්න මෙහෙම කරද්දී round corners එනවා වගේම ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් chamfers දාගන්න. ඔයාලට මෙන්න මේ විදිහට chamfer විදිහට ඔයාලට corners හදා ගන්න පුළුවන්. දැන් ඔයාලට ඕන වෙනවා දැන් මේ විදිහට ක්ලික් කරලා අපි හදද්දී corners හතරම එකම ගානට තමයි අපිට rotations හම්බ වෙන්නේ. එහෙම නැතුව ඔයාලට වෙනස් කරගන්න ඕන නම් හරි මම මෙතන කොපියක් දාගත්තා. ඔයාලට මේ corners හදා ගන්න ඕනේ මේ එක කෝණ එකක් විතරක් පොඩක් වැඩිපුර හදා ගන්න ඕනේ. එහෙම හිතනවා නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ඇවිල්ලා property bar එකේ මෙන්න මෙතනින් corners ඔයාලට වෙනස් කරගන්න. මේ කෝණ එක පොඩක් ක්ලික් කරලා මෙන්න mouse එක මේ විදිහට move කරද්දී ඔයාලට මෙන්න මේ විදිහට කෝණ එකක් විතරක් ඔයාලට වැඩි කරගන්න පුළුවන්. ඒකට මේ විදිහට වැඩි වෙනවා නම් ඔයා අනිවාර්යයෙන්ම මෙන්න මේ lock එක අයින් කරලා තියෙන්න ඕනේ. හරි. බැරි වෙලාවත් ඔයා මෙන්න මේ විදිහට ගත්ත rectangle එක මම මේක කරනම් කොපියක් මෙන්න මෙතනට ගත්ත rectangle එකේ මෙන්න මෙතන lock එක දාලා ඔයා මේ amount එක වෙනස් කරොත් මේ හතර පැත්තම තමයි වැඩ කරන්නේ. හරි. මේ හතර පැත්තෙම corners ඔන්න ඔය විදිහට වෙනස් වෙනවා. හැබැයි ඔයා lock එක අයින් කරලා හරි අයින් කරලා මෙන්න මේ කෝණ එකක් වෙනස් කරොත් මේ කෝණ එක මම අඩු කරන්න. මෙන්න එතකොට ඒ එක කෝණ එකක් විතරක් ඔයාට කරන change එක වෙනස් වෙනවා. හරි. එතකොට අපේ logos වලට එහෙම මේ විදිහට අපිට අවශ්‍ය වෙනවා එක එක වෙලාවට. හරි. ඔන්න ඔය විදිහට අපිට මේ rectangle එකක් draw කරපුවාම ඔන්න ඔය විදිහට options වලින් අපිට වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ තියෙනවා 3 point rectangle කියලා tool එකක්. එතකොට 3 point rectangle කියන්නේ ඔයාලට points 3කින් rectangle එකක් හදාගන්න පුළුවන්. ඒ කියන්නේ මට මෙතනට අවශ්‍ය නම්
first point මෙතන second point එක මෙතන third point එක වාට මෙන්න මේ විදිහට rectangle එකක් වාට හදා ගන්න පුළුවන්. ඒ කියන්නේ first point, second point, third point. කැමති හැඩයකට මෙන්න මෙතන එකක් ක්ලික් කරලා first point, මෙන්න මෙතන second point, මෙන්න වාට මෙතන third point. ඔන්න ඔය විදිහට අපිට කැමති විදිහට rectangle එකක් draw කරගන්න පුළුවන්. point 3ක් වාට මෙන්න මේ විදිහට දීලා. දැන් කෙලින් හදා ගන්න ඕන shift එක press කරලා හරි ඔන්න ඔය විදිහට වාට හදා ගන්න පුළුවන්. හරි. එතකොට 3 point rectangle කියලා කියන්නේ ඔන්න ඔය විදිහට draw කරගන්න පුළුවන්. ඒ 3 point rectangle එක draw කරත් ඔයාලට මෙන්න මෙතනින් අර කලින් කරපු options ටික ඔක්කොම කරගන්න පුළුවන්. ඒ වගේම ඊළඟට elliptical tool එක ගත්තාම ඔයාලට මෙන්න මේ විදිහට ellipse shapes draw කරගන්න පුළුවන්. කැමති විදිහට draw කරගන්න පුළුවන්. ඒ වගේම මේවා draw කරද්දී control එක press කරලා draw කරොත් මෙන්න මේ විදිහට ඔයාලට circle එකක් draw කරගන්න පුළුවන්. ඒ වගේම ඔයා draw කරගද්දී ඔයාලට ellipse එකක් මෙන්න මේ විදිහට elliptical tool එකෙන් draw කරලා ඉවර වෙලා ඔයාලට පුළුවන් මෙන්න මෙතන property bar එකේ ඔයාලට height එකයි width එකයි දෙන්න. මට මෙතන දෝනේ දැන් 3යි කිව්වොත් හරි අඟල් 3යි පළල උස අඟල් 3ක් දීලා දෙනවා. මෙතනින් pick tool එකට යනවා මෙන්න මේ විදිහට 3යි sorry pick tool එකට ගියා. මෙන්න අඟල් 3යි 3ට අපිට ellipse එකක් create කරගන්නත් පුළුවන්. හරි අන්න ඒ විදිහට අපිට හදා ගන්න පුළුවන්. ඒකේ rotation options තියෙනවා. ඒ වගේම මෙන්න අපි draw කරගත්ත elliptical එකක් තව එකක් draw කරගමු. ටක් ගාලා මෙතනින් මෙන්න මේ විදිහට මම draw කරගන්නවා. control එක press කරලා draw කරගන්නවා මේ වෙලේ. shape tool එකට ගිහිල්ලා මෙන්න මෙතනින් අපිට පුළුවන් මෙන්න මේ විදිහට මේ point එක හරි මෙන්න මෙතන තියෙන point එකෙන් අපිට මෙන්න මේ විදිහට drag කරලා හදා ගන්න පුළුවන්. ඔයාලා මෙන්න මේ විදිහට හදද්දී මෙන්න මේ විදිහට close කරපු shape එකක් තමයි අපිට හම්බෙන්නේ. අර කාට කැමති කාණකට මේව හදා ගන්න පුළුවන්. ඔයාලා මේක open කරපු shape එකක් විදිහට ඕන නම් මෙන්න මෙතන තියෙන option එකක් arc කියලා. මේ arc කියන එක click කරපුවම මෙන්න මෙයා open වෙච්ච shape එකක් විදිහට හදා ගන්නත් පුළුවන්. හරි අපේ design එකට අනුව අපිට ඕන වෙනවා. හරි. එතකොට එන්න විදිහට තමයි ellipse තියෙන්නේ. ඒ වගේම 3 point ellipse කියලා option එකක් තියෙනවා. ඒක ගත්තාම ඔයාලට පුළුවන් draw කරගන්න first point, second point, 3 point. හරි. point 3කට වාට ඔන්න ඔය විදිහට ellipse එක draw කරගන්නත් පුළුවන්. first point, second point, third point. ඔන්න ඔය විදිහට. හරි. එතකොට මේ අපි හදාගත්ත එකේ first point, second point, third point. ඔන්න ඔය විදිහට ඔයාලා 3 point වලට ellipse එකක් හදා ගන්න පුළුවන්. ඊළඟට එතකොට මේ 3 point ellipse එකක් අරගත්තාම පස්සෙත් ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් options. හරි. අර කලින් ellipse එකට කරපු විදිහම options ඔයාලට පාවිච්චි කරගන්න පුළුවන්. next අපි යනවා මෙන්න මෙතන තියෙන polygon tool එකට. එතකොට polygon tool එක ගත්තාම polygon tool එකේ මෙන්න මේ විදිහට අපිට draw කරගන්න පුළුවන් polygon එකක්. හරි. polygon එක draw කරගන්න පුළුවන් ඔයාලට. polygon එක draw කරලා මෙන්න ඔය විදිහට draw කරගත්තා. මෙදින් ක්ලික් කරලා මම පොඩ්ඩක් මෙතනට ගන්න. මෙන්න මේ පැත්තට side 6ක් තියෙන polygon එකක් තමයි අපි හදාගත්තේ. දැන් ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් sides වෙනස් කරගන්න. කැමති ගානක් ඔයාලට හදාගන්න පුළුවන්. අඩුම ගාන ඇවිල්ලා 3යි. හරි. එතකොට 3කට අපිට මෙන්න triangle එකක් ඕන මෙන්න ඔය විදිහට 3ක් හදාගන්න පුළුවන්. ඒ වගේම polygon එකට ගිහලා මෙන්න මම ආයෙ draw කරද්දි මෙන්න මේ විදිහට මෙයා draw වෙනවා. එතකොට මට පුළුවන් මෙන්න මෙයාගේ මෙතන side එක වල වෙනස් කරගන්න. කැමති ගානක් වෙනස් කරගන්නත් පුළුවන්. එතකොට මේ විදිහට polygon එකක් අපි draw කරාන් පස්සේ මේ polygon එකේ මෙන්න මේ point එකකට ගිහිල්ලා අපිට පුළුවන් මෙන්න point එක මෙන් පොඩ්ඩක් මෙන්න මේ විදිහට අපිට කැමති විදිහට drag කරගන්න shape tool එකෙන්. එතකොට එයා star එකක් විදිහට තමයි අපිට හැදෙන්නේ. මෙන්න මෙතනින් ගිහිල්ලා මේ වැද්දොත් මේ දැක්කද? තරුවක් විදිහට මෙහෙම හදා ගන්නත් පුළුවන්. හරි. එතකොට මම polygon එකට ගිහිල්ලා මෙන්න මෙතනින් ගිහිල්ලා මෙන්න මේ ගත්තා. shape tool එකට ගියා. ඔන්න ඔය විදිහට කැමති විදිහට හදාගත්තා. දැන් මේ point එක මෙහෙට මෙහෙම කැරකුවොත් ඔන්න ඔය විදිහට කැරකිලා වගේ shape එකකුත් හදා ගන්න පුළුවන්. ඔන්න ඔය විදිහට. හරි. ඔන්න ඔය විදිහට අපිට කැමති විදිහට හදා ගන්න පුළුවන් shape එකක්. එතකොට මම මේ polygon එකක් අරගෙන මෙන්න මම මෙතනින් sorry මම undo කරන්න. polygon එකට click කරා. මෙන්න මෙතන මෙන්න මේ විදිහට polygon එකක් draw කරගන්නවා. draw කරලා මෙතනින් මම side එක වෙනස් කරනවා 45ක් විතර. 45ක් දීලා හරි 45ක් 46ක් දෙමු. shape tool එකට ගිහලා මම මෙතන zoom කරලා පොඩ්ඩක් හරි mouse එක zoom කරගෙන මෙන්න මෙතනින් ඇවිල්ලා පොඩ්ඩක් මෙන්න මේ විදිහට draw කරගන්නවා. මෙන්න මේ විදිහට එකක් හදා ගන්නවා. මේකට මම පාටක් දානවා රතු පාට. මේකේ line color එක නන් කරලා දානවා. මම මේ line colors වෙනස් කරන හැටිම ඔයාලට කලින් දී කියලා දුන්නා. ඔන්න ඔය විදිහට. දැන් ඔය certificate එකේ badge එක ඔන්න ඔය විදිහට තමයි තියෙන්නේ. හරි. ඔන්න ඔය විදිහට අපිට හදා ගන්න පුළුවන් polygon එකක් පාවිච්චි කරලා. ඒතර polygon tool එක අපි කතා කරා polygon එක. ඊළඟට star tool එක star
හරි. එතකොට ස්ටාර් එකක් කියලා කියන්නේ මේ තරුවක් ඔන්න ඔය විදිහට අපිට හදා ගන්න පුළුවන්. හරි. එතකොට අපිට ඔන්න ඔය විදිහට කැමති විදිහට තරුවක් හදා ගන්න පුළුවන්. ඔය ගන්න. මම මෙතනින් මේ විදිහට තියනවා. දැන් තරුව ඩ්‍රෝ කරාන් පස්සේ අපිට පුළුවන් මේ තරුවක් විදිහට අඳ ගන්නත් පුළුවන්. මෙන්න මේ තව ඔප්ෂන් එකක් තියෙනවා බලමු අපි. මෙන්න මේ විදිහට මම ඩ්‍රෝ කර ගන්නවා. හරි. මෙන්න මෙතන ගිහිල්ලා මෙන්න මේ විදිහට අපිට අරගත්තාම මේක ක්ලික් කරොත් හරි. මෙන්න මේ විදිහට අපිට ඔප්ෂන් එකක් තියෙනවා. මෙන්න මේ විදිහට අපිට ඩ්‍රෝ කරගන්න පුළුවන්. ඒ වගේම තව ඔප්ෂන් එකක් තියෙනවා මෙන්න මේ විදිහට පොයින්ට් සයිට් එකක් මොන විදිහට අරගෙන මේ විදිහට අපිට ඩ්‍රෝ කරගන්නත් පුළුවන්. and මේකෙදී අපිට මේ සයිට්ස් වැඩි කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. හරි. and තරුවක් විදිහට ඩ්‍රෝ කරත් අර ස්ටාර් එකක් විදිහට මේකෙදී ඔයා ඩ්‍රෝ කරාපුවාම මෙන්න මේ විදිහට ඒකෙත් ඔයාලට පුළුවන් සයිට්ස් වැඩි කරගන්න සයිට්ස් අඩු කරගන්නත් පුළුවන්. හරි. අඩුම අවස්ථා තුනක් තියෙනවා. හරි. ඒකට ඔයාලට වැඩි කරගන්නත් පුළුවන්. වැඩි කර ෂේප් එකට ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ගිහිල්ලා අර කලින් විදිහටම අර පොලිගන් එකට කරපු විදිහටම වැඩි කරගන්නත් පුළුවන්. හරි. ඔන්න ඔය විදිහට. එතකොට මේ ස්ටාර් එකේ ගොඩක් ඔප්ෂන්ස් තියෙනවා. බලමු මෙන්න මෙතනින් ගිහිල්ලා මෙන්න මේ ස්ටාර් එක ගත්තාම මෙන්න ඔය විදිහට මම ඩ්‍රෝ කරගන්නවා තරුවක්. මෙයා පොඩ්ඩක් මෙන්න මෙතනින් තියාගන්න. මෙන්න මෙතන ඉන්සයිඩ් එක වල මෙන්න මේ විදිහට මෙතන ඔප්ෂන් එකකිනුත් වැඩි අඩු කරගන්නත් පුළුවන් මෙන්න ඔය විදිහට. හරි. නැත්තම් අඩු පුළුවන් ෂේප් ටූල් එකකින් වැඩි ලේසියෙන්ම ඉතින් කරගන්න පුළුවන් ඔන්න ඔය විදිහට. ඔන්න ඔප්ෂන් එක වැඩ කරගන්න පුළුවන්. එතකොට ඔය විදිහට තමයි අපේ ෂේප්ස් ටික ලේසියෙන්ම ඩ්‍රෝ කරගන්න තියෙන්නේ. හරි. එතකොට මෙන්න ඔය විදිහට ෂේප්ස් ටික අපිට වැඩි ලේසියෙන්ම ඉතින් ෂේප්ස් ටික අපි අඳින හැටි බැලුවා. එතකොට මේ ෂේප්ස් තියාගෙන අපිට ගොඩක් වැඩ කරන්න ලේසි. හරි. අපේ වැඩ ටික කරගෙන යනකොට මේ ෂේප්ස් වලින් තමයි අපි ගොඩක් වැඩ කරන්නේ. ඔන්න ඔය විදිහට තමයි අපි ඔය ටූල් ටික පාවිච්චි කරන්නේ. සහ මේ ටූල් ටික පාවිච්චි කරලා අපි හොඳ නිර්මාණයක් අපි ඊළඟ වීඩියෝ එකේදී හදමු. එහෙනම් අනිවාර්යයෙන්ම අපි channel එක subscribe කරගන්න. CorelDRAW එක අපි හැමදේම පිළිවෙලටම ඉගෙන ගමු.